සියලු දෙනාටම ආයුබෝවන්. අද ඩොලර් හොයමු channel එක ඇඩ්මන් වෙනුවට මම තමයි වීඩියෝ එක කරන්නේ. මමත් ගොඩක් දේවල් දන්නවා. මම දැන් නම් කියලා දෙන්න හදන්නේ ඇඩ්මන් අයියා වෙනට දකින්න මේ වීඩියෝ එක හදපු විදිය තමයි. ඔයාලා මේ තාක්ෂණය ඔයාලගේ වැදගත් වැඩවලට පාවිච්චි කරන්නේ. මේක හරිම සරල වැඩක්. පළමු පියවර අපි මුලින්ම සිංහල කටහඬ හදන විදිය බලමු. මගේ කටහඬ හදාගන්න ඇඩ්මන් පාවිච්චි කරව සිංහල හඬ සැකසීම සඳහා සැකසන ලද AI එක තමයි. වීඩියෝ එක description එක බලන්න. මම link එක දාලා තියෙනවා. එම link එකෙන් මේ වෙබ්සයිට් එකට එන්න ඔයාලට අවශ්‍ය කතාව මෙතන සිංහලෙන් හෝ ඉංග්‍රීසි වලින් ටයිප් කරන්න. choose your voice කියන තැනේ සිංහල කටහඬ තේරෙන්න. then convert දෙන්න. convert උන්ට පසුව හදන හඬපටි අහලා බලන්න. අපි දැන් අහලා බලමු. ඩොලර් හොයමු channel එකෙන් ඔබට වටිනා බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. ඊට පසුව හඬපටියේ download කරන්න. දැන් පළමුවෙන් පියවර ඉවරයි. අපි ඊළඟට කරන්න ඕන දේ තමයි වීඩියෝ එක හදන එක. එහෙනම් අපි දෙවෙනි පියවරට යමු. ඒකට ඔය මම description එක දාලා තියෙන අනිත් link එකෙන් මේ website එකට එන්න. මුලින්ම create video දෙන්න. ඊළඟට අවශ්‍ය චරිතයක් තෝරගන්න ඕන. මෙතන බොහෝ චරිත සිටින අතර ඔබට කැමති චරිතයක් තෝරගන්න. ඊළඟට අපි කරන්න ඕන වැදගත්ම සහ අනිවාර්යෙන්ම කරන්න ඕන දේ තමයි background color එක කළ පට කරන එක. අනිවාර්යෙන්ම කළ පට කරන්න මතක තබා ගන්න. ඊළඟට අපි කලින් හදාගත්ත හැඩපටිය upload කරන්න ඕන. upload new audio file කියන තැනේ අපි කලින් හදාගත්තේ හැඩපටිය upload කරන්න. ෆයිල් එක අප්ලෝඩ් වූ පසුව ජෙනරේට් වීඩියෝ දෙන්න. ආපහු ජෙනරේට් වීඩියෝ දෙන්න. වීඩියෝ එක හදනකින් මද ක්‍රදි සිටින්නේ. දැන් අපි හදන වීඩියෝ එක පොඩ්ඩක් බලමු. ඩොලර් හොයමු channel එකෙන් ඔබට වටිනා බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. දැන් වීඩියෝ ෆයිල් එක download කරගන්න. දැන් තුන්වෙනි සහ අවසන් පියවර කොහොමද වැඩ සරලේ නේද? අපි එහෙනම් දැන් වීඩියෝ එක කලපට පසුබිම ඉවත් කරලා අපි කැමති පසුබිමකට මාරු කරන්න තමයි හදන්නේ. මම description එක තව link එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකෙන් මේ වෙබ්සයිට් එකට එන්න. get started free දෙන්න ඇතුළට යන්න. මතක තබා ගන්න ඔය මුලින්ම පාර ඇතුළට යනකොට ෆයිල් එක download වෙනවා. ඒක install කරන්න. පසුව ආපහු මෙතනට එන්න. ආපහු get started for free දෙන්න. new project යන්න. open link දෙන්න. project එක open කරන්න. start from a templates දෙන්න. titles දෙන්න. පළමුවෙන් එක ගන්න. show all දෙන්න. දැන් අපි වීඩියෝ එක ඇදලා දාන්න. උඩ line එක select කරන්න. ඒක ඉවත් කරන්න. දැන් ඔයාගේ වීඩියෝ එක select කරන්න. දැන් effect වලට යන්න. දැන් green screen දෙන්න. එතකොට පොඩි වෙලාවකින් කළ පට පසුබිම නැති වෙනවා. දැන් පසුබිමට සුදුසු ඔබ කැමති රූපයක් ඇදලා දාගන්න. දැන් රූපය මේ විදියට වීඩියෝ එකේ උඩට ඇදලා දාගන්න. දැන් රූපය දිග සකසන්න. send to back දෙන්න. අපි දැන් වීඩියෝ එක හදලා ඉවරයි. දැන් වීඩියෝ එක බලමු. ඩොලර් හොයමු channel එකෙන් ඔබට වටිනා බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. publish දෙන්න. export දෙන්න. export දෙන්න. ඩොලර් හොයමු channel එකෙන් ඔබට වටිනා බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. ඔය ආකාරයට ඔබට මේ වගේ වීඩියෝ එකක් හදන්න පුළුවන්. ඔබ මේ වීඩියෝ එක ගැන සතුටින් නම් like එකක් දමන්න අමතක කරන්න එපා. ඔබට සුබ දවසක් වේවා.